සුදු අරලියා මල පිපුණේ ඇයි තනිව ලෙන්ගතු ඇසුරකට මට දැන් අවසරද සුදු අර කවුරුත් දැක්කේ නෑ අර ගල්ල කට්ටේ. ශ්‍රීපුරෙන් නැගපු කට්ටිය ඔක්කොම සල්ලි ගන්න සල්ලි ගන්න සල්ලි ගන්න. සල්ලි ගන්නකො මහත්තයෝ. සල්ලි ගන්නකො. මොනවද මිනිස්සයෝ අතපය හතරක් තියෙනව නේද? රස්සාවක් කරගන්නවකෝ. මොනවද ඔයි ලැජ්ජ නැද්ද හැමදාම මේ හිඟා කන්න බස්වල? දැන් මං හිඟන්නෙක් කියලාද? යකෝ මං මේකේ කොන්දොස්තර. බං සල්ලි ගන්න ටිකට් ගන්න. අනේ සමා වෙන්න ඕනේ මල්ලි මං හිතුවේ මේ හිඟන්නෙක් කියලා. අපි හිඟන්නෝ වගේ තමයි දැන් ගොඩක් අයට වෙන්නේ. සමා වෙන්න මල්ලි මං ඒක හිතලා කිව්වේ නෑ. හරි කමක් නෑ මේ මල්ලි මට ජනක පුරට එකක් දෙන්නකෝ. ජනක පුරට එකක්. අප්පට දෙන්න මේ ශ්‍රීපුර යන්නේ එකයි. මොකද? ශ්‍රීපුර යන්නේ. හරි. මේ බල්ලා නගින්න කට්ටිය අර බෝඩ් එකක් දාලා තියෙනවා පිස්සු කෙලින්න එපා. දැන් බැන්ඩ. ෂලා කතා කරලා ටික කතා කරලා ටික කතා කරලා ටික ගන්න. අයි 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 අයි. මල්ලි මල්ලි දැන් ජනකට බස් එකක් තියෙන බං. ඔබ තියේ පලයන් මහත්තයා යන්න කතා කරලා කතා කරලා ටික කතා කරලා ටිකට් ගන්න. කතා කරලා ටිකට් ගන්න. මට මේ ජයදෙක්කුයි මහජන සම්පතුයි. ජයදෙක්කුයි මහජන සම්පතුයි මේ ඔව් මේ ඇයි ඒව නැද්ද? එහෙනම් මට මේ අද අදින ඌරණ එකක් දෙන්නකෝ. යකෝ මාව ස්විෆ්ට් එක කාරෙක් වගේ මේක පේන්නේ ඇයි? නෑ මේ බස් එකේ කොන්දොස්තර මම. යා ඒක නෙමෙයි මේ මට එහෙනම් ජනකපුර ටිකට් එකක් දෙන්නකෝ. ජනකපුර නේද? මේ බස් එක කෙනත් ඔහොම තමයි. මේක ජනකපුර නෑ බල්ලා බෝඩ් එක බලලා නගින්න මේක සීපුර බස් එක. බල්ලා නැග්ගේ. බල්ලා? බල්ලා පූසා. ජනකපුර යන්නේ නැද්ද? යන්නේ නෑ ඔය. කතා කරලා ටිකට් කතා කරලා ටිකට් කතා කරලා අයියේ. මල්ලේ. ඔව්. ජනකපුර එකයි ඉතුරු බීඩි. ඉතුරු බීඩි දෙන්න. මල්ලේ බීඩි එපා ලොලිපොප් නැද්ද? ලොලිපොප් එක නංගිට දෙන්න ඕන ලොලිපොප් එක. අනේ මේ බුදු මාමේ මේ සීයේ බාප්පේ ආච්චි පුංචි අම්මේ මේ ආයේ මේ වගේ බලු වැඩ කරන්න බෑ මේ රුපියල් 20ක් දීලා මේ මේ ලොලිපොප් බීඩි ඉල්ලන්න පිස්සුද ඔය? අනික මම මිනිස්සුන්ට කරදර කරන්න එපා බස් එකේ යද්දි. මල්ලේ මල්ලේ ඔව් මං මිනිස්සුන්ට කරදර කරේ නෑ. ඔව්. මං කරදර කරේ මේ ගෑනුන්ට විතරයි. මල්ලේ එහෙම කියන්න එපා. හරි? ඈ? මං මිනිස්සුන්ට කරදර කරේ නෑ මල්ලේ. ඉතින් කතා කරනකොට ඒ ගෑනුන්ට විතරයි මල්ලේ මං කරදර කරේ ඈ. ආ හා හා හා. මල්ලේ එහෙම කියන්න එපා. හා හා. කතා කරලා ටිකට් එන්න කතා කරලා ටිකට් ඉල්ල ගන්න ඕකේ. කොටුවට ටිකක් දෙන්න. කොටුවට. මේක මේ කොටුවට යන්නේ නෑ මහත්තයෝ මේක මේ කොළඹ කොහෙද මෙහෙ කොහෙද? මොන කොටුවද? හරි හරි මට කොටුවට දෙන්න මේ එළවලු කොටුව ගාවට. කීරියගොල්ලේ. කීරියගොල්ලේ කොටුව එළවලු කොටුව. ආ ඒ පටදිරි මේ හරි ගිහිල්ලා හරි ගිහිල්ලා හරි කො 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 right okay. Right okay ඉස්සරහින් කතා කරලා ගමු කතා කරලා. සියලු දෙනාගෙන් අවදි කරයි. මම මෙතෙන්ට පැමිණියේ සින්දුවක් කියන්නයි. මගේ මේ ආජීවකම වනය. සිය එළවෙන කොන්දොස්තර ටිකට් හදන අපේ ඩ්‍රයිවර් හොතා. බයිනෝ ඔය බස් එකෙන් මේ බස් එකේ ඉන්න මිනිස්සුන්ටත් කංගා වෙච්ච දේ තමයි හරියට කියන දෙයක් කියන්නෙත් නෑ බයිනෝ ඔය බස් එකෙන්. පිස්සුවක්ද? ඈ? මොන්ද මෙච්චර කල් සින්දුව කියලා ආන්නේ මේ. මල්ලේ මල්ලේ මට මේ ජනකපුර ටිකට් එක දෙන්න මට ඉක්මනට යන්න ඕනේ. ජනකපුර ටිකට් එක ඉක්මනට. මොකක්ද හදිසිය? මට හදිසි ඉක්මනට යන්න ඕනේ. මොකක්ද ටිකට් එකද? ඔව්. මෙහෙම මේ ටිකට් එක මේ ඉක්මනට ගත්තා කියලා මේ එහෙම ඉක්මනට බස් එක යන්නේ නෑනේ. මට හදිසියනේ මල්ලේ. ඉතින් බස් එක ඔව් ටිකට් එක හදිසි ඔයාට. ඔව්. ටිකට් එක පට් ගාලා ගත්තට බස් එක යන්නේ මේ අනිත් කට්ටිය යන වෙලාවට තමයි ඔයාටත් යන්න වෙන්නේ. කලින් යන්න ඕන නම් වෙන මොකක් හරි ක්‍රමයක් හොයාගන්න වෙනවා. මොකක්ද දැන් මේ දැන් මේ අනික ඔයා කොහෙද ජනකපුර යන්න ඕනේ? ජනකපුරට යන්නේ මේ කියන්නේ ශ්‍රීපුර. ඒ යන්නේ ඒකයි. බලහන්. පිස්සු වෙන ඉන්නවා මිනිස්සු. අපි දැන් කී දෙනෙක් බැස්සෝ බලාගෙන. අපි බෝඩ් එක ගහලා බස් එකට නැංගේ. පිස්සුවක්ද ඔය බං? පිස්සු වෙන්න එපා. වරලා යන්න පෙන්නන්න. වරලා යන්න අත් අත්පල් බැඳන් වරෙන්. ඒ දැන් මොකද්ද කියන්නේ? අත්පල් බැඳන් වරෙන් පෙන්නන්න. වරෙන් පෙන්න. බලන්න මේ මෙතන බලන්න අයියේ මේ ගයනු සයන්නට නේ උඩින් කෑල්ල යටින් කෑල්ල නම ශ්‍රී එතකොට පයන යටින් කෑල්ල රයන්න ශ්‍රීපුර මේ බලන්න බෝඩ් එකයි අන්න ඒකයි. තමුස පිස්සෙක් නේ ඔය දන්නේ නැද්ද මේ ජනකපුර ගහලා තියෙන්නේ බෝඩ් එක පේන්නේ නැද්ද තමුසෙට? පිස්සෙක් නෙමෙයි මනුස්සයා. පලයන් ගන්න. ඒ කියන්නේ මං. වෙන බස් එකක් නේද? ආ ජයන්න නයන්න ගයන්න පුර ජනකපුර නේ. ඔයාට නෙමෙයි වැරදිලා තියෙන්නේ මට. ඔය පොඩි පොඩි මිස්ටේක් දන්නේ නැද්ද? මං කොතරට කරුණා. බලයන් ගන්න.